මේ දවස්වල TikTok එකේ ට්‍රෙන්ඩින් වෙන මෙන්න මේ වීඩියෝ එක හදාගන්න ඔයාට ඕන ටෙම්ප්ලේට් ලින්ක් එක පළවෙනි පින් කමෙන්ට් එකේ තියෙනවා. ඉතින් ඔයා මේ ටෙම්ප්ලේට් ලින්ක් එක ක්ලික් කරාම ඔයාලට පේනවා ඇති යටින් තියෙනවා use template in CapCut කියලා. ඔයා ඒක එකපාරක් ක්ලික් කරන්න. දැන් ඔයාට තියෙන්නේ මේ යට තියෙන use template කියන එක එකපාරක් ක්ලික් කරන්න. ඉතින් දැන් තියෙන්නේ ඔයාට ෆොටෝ එකක් හරි වීඩියෝ ක්ලිප් එකක් හරි මේකට සිලෙක්ට් කරගන්න. ඉතින් මේකට ගොඩක්ම ගැලපෙන වීඩියෝ ක්ලිප් එකක්. ඉතින් ෆොටෝ එකකුත් අවුලක් නැහැ ගැලපෙනවා. ඉතින් මම දැන් සිලෙක්ට් කරගන්නේ ෆොටෝ එකක් නෙමෙයි වීඩියෝ ක්ලිප් එකක්. ඉතින් ඔයත් ඒ විදිහට සිලෙක්ට් කරගන්න. හරි දැන් තියෙන්නේ ඔයා මේ උඩ නිල් පාටින් තියෙන export කියන එක පාරක් ක්ලික් කරන්න. දැන් මේ export without watermark කියන එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට ඔයාගේ වීඩියෝවත් export වෙයි 100% වෙනකම්ම. හරි දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයා දැන් open කරන් ඉන්න apps ඔක්කොම close කරලා දාන්න මේ විදිහට. ඉතින් දැන් අපිට තියෙන්නේ මේකට ඕන කරන song එක add කරගන්න වෙනම ගිහිල්ලා CapCut app එකෙන්. ඉතින් ඒකට ගන්න තියෙන්නේ CapCut application එක open කරන් ඔයා මේ new project කියන එක click කරන්න. දැන් ඔයාලට පෙන්නයි අපි හදාගත්ත වීඩියෝ එක උඩින්ම තියෙනවා. ඔයා එකට ටික් එක දාලා ඔයා මේ add කියන එක දෙන්න. හරි මේ විදිහට වීඩියෝ එක ඇඩ් වෙනවා. ඉතින් මම මේ වීඩියෝ එක අගටම යන්න. අගටම ගියාම ending කොටස තියෙනවා. ඔයා ඒක ක්ලික් කරලා මේ විදිහට delete කරලා දාන්න. හරි ඉතින් දැන් අපිට තියෙන්නේ original template එකේ sound එක අඩු කරගන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ මම මේ පෙන්වන තැන ක්ලික් කරාම sound එක අඩුම වෙලා යනවා. හරි ඒ වැඩෙත් දැන් ඉවරයි. අපිට දැන් කරන්න තියෙන්නේ මේකට අවශ්‍ය කරන song එක ඇඩ් කරගන්න. ඉතින් ඒකට ඕන download link එකක් මම පල්ලෙහා pin comment එකේ දාලා තියෙනවා description එකෙන් දාලා තියෙනවා. ඔයා ඉතින් මේ song එක download කරගෙන ඉවර වෙලා ඔයා මේ audio කියන එක click කරන්න. ඊට පස්සේ මේ sounds කියලා තියෙන්නේ ඔයා ඒක click කරන්න. හරි දැන් ඔයා මේ පෙන්වන තැන click කරලා from device කියන එක click කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතනින් ඔයාලට song එක හොයාගන්න අමාරුයිනේ. ඉතින් ඔයා මෙතනින් search කරන්නේ 𝐷LK81 කියලා. ඉතින් එහෙම search කරාම උඩින්ම song එක පෙන්නනවා. ඔයා මේ කොළ පාට plus ලකුණ click කරලා වීඩියෝ එකට add කරගන්න song එක. හරි ඉතින් වීඩියෝ එකේ වැඩ ඔක්කොම ඉවරයි. ඔයා මේ උඩ export ලකුණ ක්ලික් කරලා වීඩියෝ එක export කරගන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් නැවතත් හම්බෙමු. සුබ දවසක් ඔයගොල්ලන්ට.